ඊයම් වලින් තමයි මේ දැල් ඔක්කොම හදාගන්නේ අච්චුවකින්. ඒවත් ඒගොල්ලන් ගොඩක් හදාගෙන තමයි මේ දන පැත්තේ නිකන් මැටි වගේ වෙලා තිබුණත් හද දුඹුරු පාට ඒ වර්ගන මේ සෙල්සියස් ගානකට උඩිනු යටනු ගින්දර දාලා පුච්චලා කරලා ආපහු බෙන්ඩර් කරලා හලලා අරගෙන මේ ක්‍රීම් එක වගේ යනලා මේ ඊයන් දැලේ ගාලා වේලෙන්න තියලා ඔය වගේ මේ සෙල් හදා ගන්නවා. මේ තියෙන රින පැත්ත තද අලු පාටයි. එතකොට එකක් ඇර තමයි ඊළඟ එක තියෙන්නේ. මෙන්න ඔයාලට පේනවා ඇති ඊළඟ එක දුඹුරු පාට ගහිලා තියෙනවද? මේක ආයිබෝන් ඔයාලා හැමෝටම මම මීට කලින් වීඩියෝ එකකින් ඔයාලට කියලා දුන්නා අලුතෙන්ම බැටරියක් හදාගන්නේ කොහොමද කියන හැටි සම්පූර්ණ වීඩියෝ එකක්. ඉතින් ඒකේ ගොඩක් අයට තිබුණු ප්‍රශ්න කීපයක් ගැන කතා කරන තමයි අද මේ වීඩියෝ එක කරන්න ඕන කියලා හිතුනේ. ඉතින් මේ ඔයාට සම්පූර්ණ බැටරියක් හදාගන්නවා නම් පරණ බැටරි දෙකකින් පුළුවන් ඔයාට සම්පූර්ණ බැටරියක් මෙන්න මේ මං කලින් වීඩියෝ එකේ කියලා දීපු විදිහට හදාගන්න. ඉතින් ඒක බැලුවේ නැත්නම් ඔයාට පුළුවන් මේ වීඩියෝ එකේ පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ ලින්ක් එක දාලා තියන්න නැත්නම් එන්ඩ් ස්ක්‍රීන් වලත් දාලා තියන්නම් ඔයාට කොහොමද මේ බැටරිය සම්පූර්ණ හදාගන්න හැටි සම්පූර්ණ වීඩියෝ එක. හරි එහෙනම් බලමු එහෙනම් මේ ප්‍රශ්න මොනවද කියලා මම එකින් එකට මේ අහපු දේවල් වලට මේකේ උත්තර දීගෙන තා කරගෙන යන්නම්. කීප දෙනෙක් අහලා තිබුණා මේ ධන පැත්තේ සෙල් එකයි ඍණ පැත්තේ සෙල් එකයි මේ වෙනම ගන්න තියෙනවද සහ ඒක මේ එකම වර්ගයක්ද වර්ග දෙකක්ද කියන එක. වර්ග දෙකක් තමයි තියෙන්නේ. සාමාන්‍ය කම්පැනි වල සහ ඔය සාමාන්‍ය විදිහට ඔය ඉන්දියා පාකිස්තාන රටවල් වල නම් සාමාන්‍ය ගෙදර හදා ගන්නවා මේ ධන පැත්ත සෙල් එකයි ඍණ පැත්ත සෙල් එකයි. මේකත් ඒගොල්ලන් හදා ගන්නවා වෙනම ධන පැත්තටත් වෙනම නිකන් තද ලා දුහුරු පාට හුරු කෙමිකල් එකක් ඒක මේ පරණ සෙල් වල තියෙන බදාම එකම ඔය මේ කැඩිච්ච ඒවා කලින් වීඩියෝ එකේ පෙන්නුවා ධන පැත්තේ නිකන් මැටි වගේ වෙලා තිබුණත් හද දුඹුරු පාට ඒ වර්ගන මේ සෙල්සියස් ගානකට උඩිනු යටනු ගින්දර දාලා පුච්චලා කරලා ආපහු බෙන්ඩර් කරලා හලලා අරගෙන මේ ක්‍රීම් එක වගේ යනලා මේ ඊයන් දැලේ ගාලා වේලෙන්න තියලා ඔය වගේ මේ සෙල් හදා ගන්නවා. ඒ වගේම මං හිතන්නේ නැහැ මේ බැටරි සෙල් හදන අය ලංකාවේ ඇති කියලා. හදන අය හිටියත් මං හිතන්නේ නැහැ එයාලා මේ විකුණාවි කියලා. ඉතින් බලන්න හොයලා ඒ වගේම මේ මම කැමති එහෙම දන්න කෙනෙක් ඉන්නවනම් මේ වීඩියෝ එකට පහලින් කමෙන්ට් කරගෙන යන්න මේ වගේ තැනක සෙල් ගන්න තියෙනවා සහ හදන අය ඉන්නවා කියලා. මොකද මේ වීඩියෝ එක බලන අනිත් අයටත් ගොඩක් ප්‍රයෝජනවත් වෙයි. හදන ඔයාගෙන් හරි මිලදී අරගෙන බැටරියක් හදාගන්න. ඉතින් කම්පැනි වලින් නම් මං හිතන්නේ නැහැ එළියට දාවි කියලා මේ දේවල්. මොකද කම්පැනි වලට සමහරට පිටරටින් එනවා දෝ දන්නෙත් නැහැ මේ හදනවත් වෙන්නත් පුළුවන්. ඒ ගැන නම් හරියටම කියන්න දන්නේ නැහැ. ඉතින් හොයලා බලන්න. ඉතින් මේ දේවල් මේ විදිහට හොයාගන්න නැති නිසා තමයි මීට කලින් වීඩියෝ එකේ මම ඔයාලට මේක සම්බන්ධව සරලව හදාගන්න හැටි වීඩියෝ එකකින් කියලා දුන්නේ. ඉතින් ධන පැත්තෙත් ඍණ පැත්තෙත් තියෙන්නේ මේ මොකුත් තහඩුවක් නෙමෙයි මේ ඊයම් වලින් හදාගන්න දල ඊයම් වලින් තමයි මේ දැල් ඔක්කොම හදාගන්නේ අච්චුවකින්. ඒවත් ඒගොල්ලන් ගොඩක් හදාගෙන තමයි මේ ගාලා කරලා මේ සෙල් එක සම්පූර්ණ හදාගෙන ඒ කියන්නේ ලෝකල් විදිහට කරන අය කරන්නේ. ඉතින් කම්පැනි වල නම් ඉතින් මේවට නවීන තාක්ෂණයෙන් නවීන විදිහට කෙමිකල් එක සහ ඔය සෙල් ඔක්කොම හදලා ගන්න විදිහට තමයි තියෙන්නේ. ඉතින් ඒ සෙල් ඒ විදිහට හදාගත්තොත් නම් ඔයාට මේ විදිහට පදම් කර කර ඉන්න අවශ්‍ය නැහැ. මම මේ හදපු සෙල් එක ඔයාට පොඩ්ඩක් පෙන්නලා ඉන්නම්. ඒක සමහරට ඔයාට මේ තේරුම් ගන්න පුළුවන් වෙයි. මම මේ පාස්සපු ජොයින්ට් එකක් මෙතනින් කපනවා දැන්. ඔයාලට පේනවා ඇති මෙතන. හරි. සෙල් එක ජොයින් කරපු එක කැපුවා. හරි මම එක මුලින්ම මේ වෝල්ටේජ් එකත් පෙන්නලා ඉන්නම්කෝ. ධන තිබුණේ කොහෙද? මේ පැත්තේ ධන. මේ සෙල් එකේ ඉන්න වෝල්ට් දෙකක් තියෙනවාට පේනවා ඇති එකේ. එතකොට මේකේ කීයක් තියෙනවද බලමු. ඔයාලට මේවා සම්පූර්ණ පෙන්නලා ඇති මම කලින් වීඩියෝ එකේ. ඔව් මේකෙත් තියෙනවා ඒ වගේ වෝල්ටේජ් එකක්. හරි මම ඔයාලට මේකේ මේ පදම් කරපු සෙල් එක පෙන්නලා ඉන්න මුලින්ම මේ සෙල් එකක් එළියට අරගෙන මේක මේ ගොඩට ඇද්දට කරන්ට් එක තියෙන සෙල් එකක් ගොඩ තියන්න හොඳ නැහැ. පුළුවන් තරම් ඉක්මනට නැවත ඇසිට් එකට දාගන්න ඕන. මම මේ වලට පෙන්නන්න ඕන නිසා තමයි මේ එළියට ගන්නෙ. තව එකක් මේ
කීප දෙනෙක් අහලා තිබුණා ඇයි මේ ග්ලව්ස් දාන්න නැතුව මේව කරන්න කියලා. මට නම් මේවා පුංචි කාලේ ඉඳලා හුරුයි. ඒකින්ද මේ මට නම් ඉතින් අවුලක් නැහැ මේ ඇසිඩ් ගෑවුණා කියලා. සාමාන්‍යයෙන් ඇසිඩ් මේ අල්ලේ ගෑවුණාට මොකුත් වෙන්නේ නැහැ. මේ පිටපැත්තේ ගෑවුනම කැසිල්ලක් වගේ ඇති වෙනවා. ඉතින් ඒකට වතුර ටිකක් ළඟ තියාගෙන හොද ගන්න. ඒකෙන් ගැටලුවක් නැහැ. මේ ලොකු අහිතකර ඇසිඩ් එකක් නෙමෙයි මේකේ තියෙන්නේ. ඔයාලා නම් ඉතින් මේ ග්ලව්ස් එකක් දාගෙනම මේ දේවල් කරන්න වග බලා ගන්න. හරි සෙල් එක ගලවලා ගත්තා. මේ තියෙන රින පැත්ත තද අලු පාටයි. එතකොට එකක් ඇර තමයි ඊළඟ එක තියෙන්නේ. මෙන්න ඔයාලට පේනවා ඇති ඊළඟ එක දුඹුරු පාට ගහිලා තියෙනවද? මේක තාමත් නෑ පදම් වෙලා හරියටම. මේ තියෙන දුඹුරු පාට වෙවි වෙනවා. මේ රින පැත්ත තද අලු පාට. මේ දන පැත්ත. මේක තව හොඳට පදම් වෙන්න ඕනේ. එතකොට මේ සුදු පාට සේරම අයින් වෙලා මේ වගේ දුඹුරු වෙනවා. මේ උඩ හරිය දුඹුරු පාට වෙලා තියෙනවා. පැත්ත බලන්න ඒක රින පැත්ත මේ පිටින් යන එක පිටින් ගිහින් තියෙන මේ ඇතුලේ සෙල් එක ඊළඟ එකනේ ඉතින් දැන් මේක දුඹුරු පාට වෙනවා තද දුඹුරු පාට වෙගෙන එන ගමන් තියෙන්නේ මේක තව පදම් කරේ නැහැ දාලා කලින් වීඩියෝ එක කරලා නවත්තපු තැනදී මම එහෙම තියලා තිබ්බා charge කරේ නැහැ මේක 10 15 වතාවක් විතර මේ හොඳට charge කරනකොට බස්ස මේක හොඳටම කළු වෙනවා මේ තියෙන්නේ මේ ක්‍රියා පැත්ත. ඊට පස්සේ එකක් කර අනිත් එක තියෙන. හරි මේක දාගමු. සෙල් එක ගලවගත්ත එක නැවත දැම්මනේ මේක ඇතුළට. වෝල්ටේජ් එක බලමු පොඩ්ඩක්. ඒ ගානම තියෙන වෙනසක් වෙලා නැහැ. අනිත් සෙල් එක ඒකෙත් ඒ විදිහටම තියෙනවා සමහරව අහලා තිබුණා මේ හැලිජන් බල්බ් එකක් මේ වෝල්ට් 2කට පත් වෙන්නේ නැයි කියලා මේක කොහොමත් මේ ඇම්පියර් එක තියෙනවා නම් බැටරිය හැලිජන් බල්බ් එකක් පත් වෙනවා අඩු වෝල්ටේජ් එකට සාමාන්‍ය එළියකට ඕන මම දැන් අල්ලන්නේ එක සෙල් එකකට ඒක සෙල් එකකට පත් වෙන ප්‍රමාණය වෝල්ට් 2කට අනිත් එක ඒ විදිහට තමයි මේ හැලිජන් බල්බ් එක පත්තු වෙන්නේ. තව කීප දෙනෙක් අහලා තිබුණා මේ ජෙල් බැටරියෙන් මේ විදිහට හදන්න බැරිද කියලා. පුළුවන්. ජෙල් බැටරිය ගලවලා ඉවරලා ඒකේ සුදු පාට තියෙනවා මේ අයිස් කැට වගේ නිකන් මේ ජෙල් එක අයින් කරලා සුද්ධ කරලා සූරලා මේ තෙල්ලකට මේකට හානියක් නොවෙන්න මේ දැල්ලෝට හානියක් නොවෙන්න වෙන් කරලා ඉවරලා අරගෙන සමහර විට ජෙල් බැටරි වල දන පැත්ත කැඩිච්ච නැති ඒවාත් තියෙන්න පුළුවන්. මොකද මේ ටිකක් කාලයක් පාවිච්චි කරන්න පුළුවන් මීට වඩා මේ ජෙල් බැටරිය. ඒකේ මේ ඔක්කොම සුද්ධ කරලා අරගෙන පරිස්සමට ගලවලා ඇසිඩ් දාලා ඔයාට මේ විදිහට මේ පාවිච්චි කරන්න හදා ගන්න පුළුවන්. දන පැත්ත කැඩලා නැත්නම් ඒ විදිහට මේ බැටරිය පාවිච්චි කරත හැකි ඇසිඩ් දාලා. සහ මේ දන පැත්තත් ඒ ජෙල් බැටරි වල කැඩලා නම් ඔයාට මේ විදිහට රීන පැත්ත අරගෙන අර මම කලින් වීඩියෝ එකේ කියලා දුන්නා වගේ රීන කෑලි 6ක් නම් තියෙන්නේ දන කෑලි ඊට එකක් අඩුවෙන් තමයි වැටෙන්නේ මේ අතරට. මේක මේ බැටරිය තියෙන 6ක් වුණාට සම ඇම්පියර් ගාන ලොකු වෙන්න කාමරේ තියෙන ප්‍රමාණය වැඩි වෙනවා. ඉතින් ධන ඍණ හඳුන්වලා දෙන්න තියෙන්නේ මේ සෙල් එකක් වැඩිපුර තියෙන පැත්ත තමයි. ඒ කියන්නේ මේ ප්ලේට් එකක් වැඩිපුර තියෙන පැත්ත තමයි ඍණ විදිහට හඳුන්වලා දෙන්න තියෙන්නේ. මේ අපි බැටරියක් හදනවා නම් ජෙල් බැටරිත් එහෙම හදා ගන්න පුළුවන්. ඇසිඩ් දාලා මේ විදිහට හදලා වහලා කරලා පාවිච්චි කරන්නත් පුළුවන්. හරි එතකොට ඒ විදිහට ඔයාට ජෙල් බැටරි හදා ගන්න පුළුවන්. ඒ වගේම තව කීප දෙනෙක් අහලා තිනවා UPS බැටරි. එතකොට මෝටර්සයිකල් බැටරි. ඒ ඕනෙම එකක් හදන්න පුළුවන්. කිසි ගැටලුවක් නැහැ. මේ විදිහට ඔයාට හදන්න පුළුවන් පරිස්සමට ගලවලා අරගෙන හදලා. හැබැයි ඉතින් ඒ වගේ ඒවා හදලා බයිසිකලයකට අර හිමි පාවිච්චි කරනකොට ටිකක් පරිස්සමෙන් පාවිච්චි කරන්න. මොකද සීල් කරගන්න එක තමන් අතේ තමයි වැඩේ තියෙන්නේ. හොඳට සීල් කරගන්න. නැත්නම් ඇසිඩ් ලීක් වෙලා බයිසිකලුත් ඩැමේජ් වෙන්න පුළුවන් මේ ඇසිඩ් වලට. යතේ ගෑවුනහම වගේ නෙවෙයි යකඩක වගේ යකඩ ಜಾති මොන හරි ගැහුනොත් ඇසිඩ් හරි ඉක්මනට දිරලා යනවා. ඒ නිසා ඒකත් ගැන හිතලා මේ කරගන්න බලන්න. ඉතින් මේ බැටරි සම්පූර්ණ කරන්න මට තව බැටරියක් තිබුණා නම් මේක සම්පූර්ණ කරන්න තිබුණා. ඉතින් මේ එදා ගලවපු කොටස සහ මේ බැටරි ගැලවුවට පස්සේ මතක තියාගන්න මේ ගොඩ තියන්න එපා වේලෙන්න. මෙන්න මේක වේලලා තියෙන මේක ගල් වෙලා තියෙන දැන්. මේ කිමිකල් බදාම එක ගල් වෙලා තියෙන්නේ.
ඉතින් මෙහෙම ගල් වුණාට පස්සේ නැවත අපිට මේකට අවශ්‍ය රින මේ දන පැත්තටත් ප්ලේට් එකක් දාලා මේකේ දාලා හදාගන්න හරි අමාරුයි. අර තෙත තියෙන වෙලාවෙදිම වේලන්නේ කරන්නේ නැතුව තෙත වෙලාවෙදිම මේ කරගන්න මේක දැන් මේ කරන්ට් එක තියෙන සෙල් එකක් අරගෙන වෙන් කරලා ගොඩ අරන් තිබ්බොත් එළියෙන් අරන් තිබ්බොත් ටික වෙලාවක් යද්දි තෙල් අල්ලන්න බැරි වෙන්න ගිනියම් වෙනවා. එන්නේ ගිනියම් වෙලා නිවුනට පස්සේ මේක ගල් වෙනවා. අන්න එතනදී පස්සේ තමයි මේ සෙල් එකක් නැවත ගොඩ ගන්න අමාරුයි. ඒ නිසා පුළුවන් තරම් මේ සෙල් සුද්ධ කරලා හොදලා තෙතමනේ වතුරක බස්සලා හරි තියාගන්න හදනකම් හදන්න පරක්කු වෙනවා නම් හරි මේ මම මේක මේ දැම්මේ නැත්තේ ඔයාලට පෙන්වන්නත් එක්ක තමයි මේක මේ ගොඩින් අරන් තියලා තිබ්බේ. ඊට පස්සේ හදලා කරලා ශනිකව මේ ඇසිඩ් දාලා මේ විදිහට මම කලින් වීඩියෝ එකේ කියපු විදිහට මාට පදම් කරලා මේ විදිහට ධන පැත්තේ සෙල් එක මේ වගේ හදාගෙන බැටරියක් අලුතෙන්ම ඔයාලට හදාගන්න පුළුවන් මේ කලින් වීඩියෝ එකේ කියලා දීපු විදිහට. ඒ වගේම මේ අතරට දාන මේ ප්ලාස්ටික් ප්ලේට් ෂෝට් වෙනවට දාන ඒවා. ඉතින් මේ පොඩි ඔයාලට පේන පොඩි ඉස්සීමක් වගේ පොඩි දාරයක් තියෙනවා මේ ප්ලාස්ටික් එකේ. මෙන්න මේ දාරේ තියෙන්නේ මේ ඇසිඩ් ගමන් කරන්න මේ අතරින් පොඩි හිඩසක්. ඉතින් මේක තනි කොලයක් දැම්මොත් මේක මේ එච්චරම සාර්ථක වෙන්නේ නැහැ. මොකද මේ අතර ඇසිඩ් දුවන්න තමයි ධන සෙල් එක සහ ඍණ සෙල් එක අතර සම්බන්ධය ඇති කරන්න ඇසිඩ් ගමන් කරන්න තමයි මේ පොඩි ඉස්සීමක් වගේ තියෙන්නේ. කලින් බැටරි වල නම් මට මතකයි මේ දාරේ ටිකක් මේ මිලිමීටර 1.5ක් විතර ඝනකමට තිබුණා. මේ වෙනම් මේ මිලිමීටර භාගයක් වගේ තමයි මේ තියෙන්නේ. කොහොම නමුත් මේත් ඇති කොහොම හරි මේ ඔයාට මේක හොයාගන්න නැත්නම් මේ විදිහට වෙන මොකක් හරි ප්ලාස්ටික් කොටු ටිකක් කපලා මේ අතරට තියාගන්නත් පුළුවන්. එහෙම පාවිච්චි කරන්න මේ අතර හිඩ තියෙනවා නම් තමයි ගොඩාක්ම හොඳ මේ මොකද ඇසිඩ් ගමන් කරන්න මේ අතර හරියට ඇසිඩ් ගමන් කරොත් තමයි අපිට මේ ඉක්මනින්ම මේ පදම් කරලා මේ සෙල් එක හොඳට හදා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේ ඇතුළ තද වෙලා හිමි තිබුණොත් ඒ හරිය සෙල් ඇසිඩ් ගමන් කරන්න නැතුව හිර වෙලා තද වෙලා තිබුණොත් ඒ හරිය කළු වෙන්නෙත් නැහැ. ඇම්පියර් එකත් හරියට ගබඩා වෙන්නෙත් නැහැ මේකේ. ඉතින් ප්ලේට් එක හොඳට ඇසිඩ් ගමන් කරොත් තමයි හොඳ ඇම්පියර් එකක් මේකේ ගබඩා කරගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේ අතරට දාන්නේ වට ඔයාට මේ ඉටිකොල වගේ දාන්න යන්න කරන්න එපා. මොකද මේ ඒක සම්පූර්ණ සීල් වෙන නිසා ඒ අතර ගමන් කිරීමක් සිද්ධ වෙන්නේ නැහැ. ඉතින් මේ වගේ දාර උස සහිත සාමාන්‍ය මොනවා හරි තුනීවට තියෙන මේ මොනවා හරි ඇසිඩ් ගමන් කරන්න පුළුවන් දෙයක් දාන්න බලන්න. එතකොට තමයි මේක හරියට මේ ඇම්පියර් එක මේකේ හොඳට ගබඩා වෙන්නේ සෙල් එකේ කොටසක් මේ විදිහට මැද තද වෙලා තිබුණොත් ඒ හරිය ඇසිඩ් ගමන් කරගෙන ඉඳොත් ඇම්පියර් එක අඩුවෙන් තමයි ගබඩා වෙන්නේ. මේක සම්පූර්ණ ප්ලේට් එක හොඳට ඇසිඩ් ගමන් කරන්න තිබුණොත් තමයි මේකේ හොඳ ඇම්පියර් එකක් ගබඩා කරගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඒ විදිහට තමයි මේ මට කියන්න ඕනේ මේකේ කීප දෙනෙක් අහලා තිබිච්ච ප්‍රශ්න වලට උත්තර විදිහට. ඉතින් තවත් මොනවා හරි දැනගන්න දේවල් තියෙනවා නම් ඔයාලට පුළුවන් මේ වීඩියෝ එක පහලින් කමෙන්ට් කරගෙන යන්න සහ මේ වීඩියෝ එක ඔයාගේ නොදන්න තවත් කෙනෙකුට වටීවි කියලා නම් එයාට බලන්න ෂෙයා කරන්න. එහෙනම් ඉතින් අද වීඩියෝ එක මෙතනින් ඉවර කරනවා. තවත් මේ වගේම අලුත් වීඩියෝක් අරගෙන ඉක්මනටම එන්න.